අපි අද කතා කරමු ඇප් එකක් ක්ලෝන් කරගන්න විදිය. එහෙම නැත්නම් ඔයාගේ ෆෝන් එකේ තියෙන ඇප් එක කොපියක් විදිහට හදාගන්න විදිහ ගැන. සුමදාසත් තේරුම් දෙනාට ඉතින් අද වීඩියෝ එකෙන් මම කියලා දෙන්න හදන්නේ ඔයාගේ ෆෝන් එකේ තියෙන ඇප් එකක් ක්ලෝන් කරගන්න විදිහ ගැන. ඉතින් සමහර අයට හිතෙන්න පුළුවන් මේ ක්ලෝන් කරගන්න එකේ ඇති වැදගත්කම මොකක්ද කියලා. ඉතින් උදාහරණයකට අපි WhatsApp ඇප් එක ගත්තොත් ඔයාලට එක ෆෝන් එකක යූස් කරන්න පුළුවන් එක WhatsApp ඇප් එකයි. ඒ වගේම එක ෆෝන් එකක එක WhatsApp account එකයි යූස් කරන්න පුළුවන්. ඒ වගේම මේ WhatsApp account අපිට අලුතෙන් ඇඩ් කරගන්නවා. ඒ වගේම මේ WhatsApp account අතර අපිට ස්විච් වෙනවා පහසුකමක් නැහැ. ඉතින් මේ වෙලාවට ඔයාලට ගොඩක් වැදගත් වෙනවා මෙන්න මේ ඇප් ක්ලෝන් කරන එක. ඉතින් වර්තමානයේ නම් ගොඩක් ෆෝන් වල මෙන්න මේ ඩුවල් ස්පේස් පහසුකම තියෙනවා. ඉතින් ඒක හරහා ඔයාලට පුළුවන් ඇප් එකක් ක්ලෝන් කරගන්න. ඉතින් එහෙම නැති ෆෝන් වලට මම අද ඔයාලට ඇප් එකක් අඳුන්වලා දෙන්නම්. අන්නේ ඇප් එක ඔයාලට පුළුවන් ඔයාගේ ෆෝන් එකේ තියෙන ඇප්ස් ක්ලෝන් කරගන්න. ඉතින් වැඩි කතා නැතුව අපි කෙලින්ම යමු වීඩියෝ එකට. මුලින්ම යනවා Play Store එකට. ගිහින් ඔයා එක සර්ච් කරන්න multi space කියලා. හරි. එහෙම සර්ච් කරාම මෙන්න මේ මුලින්ම එන ඇප් එක ඔයා ඔයාගේ ෆෝන් එකට ඉන්ස්ටෝල් කරගන්න. ඉතින් මේක මෙගාබයිට් 10ක් විතර වෙන පොඩිම පොඩි ඇප් එකක්. හරි. ඔය ඇප් එක ඉන්ස්ටෝල් කරගත්තා නම් ඇප් එක ඕපන් කරගන්න. ඉතින් ඕපන් කරගන්නකොට මෙන්න මෙතන ස්ටාර්ට් කියන බටන් එක ඔයා ටච් කරන්න. ඊට පස්සේ මෙන්න මේ අහන පර්මිෂන්ස් වලට allow දෙන්න. හරි. අපි දැන් ඇප් එකේ හෝම් පේජ් එකට ආවා. ඉතින් මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ ෆෝන් එකේ තියෙන හැම ඇප් එකක්ම. ඉතින් ඔයාලට පේන ඇති මගේ ෆෝන් එකේ තියෙන සේරම ඇප් මෙතන පෙන්눔 කරනවා. ඉතින් අපි කොහොමද මේකෙන් අපිට අවශ්‍ය ඇප් එකක් ක්ලෝන් කරගන්නේ? ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ ඔයාලට ක්ලෝන් කරගන්න ඕනි ඇප් එක උඩ මෙන්න මේ විදිහට එකපාරක් ටච් කරනවා. ඊට පස්සේ මේ යට තියෙන තැඹිලි පාට ක්ලෝන් කියන බටන් එක උඩ ටච් කරන එක විතරයි. හරි. මම දැන් ඔයාලට පෙන්නන්න WhatsApp කියන ඇප් එක ක්ලෝන් කරලා පෙන්නන්නම්. ඉතින් මම WhatsApp කියන ඇප් එක උඩ ටච් කරනවා මෙන්න මේ විදිහට. ටච් කරලා මේ ක්ලෝන් කියන බටන් එක උඩ ටච් කරනවා. හරි. ටික වෙලාවක් ලෝඩ් වුණාට පස්සේ ඔයාලට පේන ඇති මෙතනින් WhatsApp කියලා මෙන්න මේ ඇප් එක ආපහු පෙන්눔 කරනවා. ඉතින් ඒ කියන්නේ අපේ WhatsApp ඇප් එක ක්ලෝන් වෙලා මෙතෙන්ට අවිල්ලා ඉවරයි. ඉතින් මෙතනින් පුළුවන් අපිට අපි ක්ලෝන් කරගත්ත ඇප් එක මෙන්න මේ විදිහට ඕපන් කරගන්න. ඉතින් ඔයාලට පේන ඇති අපේ ක්ලෝන් කරගත්ත WhatsApp එක මේ විදිහට ඕපන් වුණා. ඉතින් මේ තියෙන්නේ මම ක්ලෝන් කරපු WhatsApp එක. ඒ වගේම මේ තියෙන්නේ මගේ ඔරිජිනල් WhatsApp ඇප් එක. ඉතින් ඔයාලට පේන ඇති අපේ ක්ලෝන් කරගත්ත එකේත් අර ඔරිජිනල් ඇප් එක වගේමයි ඒකෙත් අර ස්ටෙප් ටික මේ විදිහට ඉදිරියට කරගෙන යන්න පුළුවන්. ඒත් ඔයාලට මේකේ පේනවා ඇති අපේ ක්ලෝන් කරගත්ත WhatsApp එක අපේ හෝම් ස්ක්‍රීන් එකේ පේන්නේ නැහැ. ඒ වගේම තමයි මගේ ෆෝන් එකේ ඇප්ස් වලත් ඒ ක්ලෝන් කරගත්ත WhatsApp එක පෙන්눔 කරන්නේ නැහැ. ඉතින් අපි කොහොමද මේක අපේ ෆෝන් එකේ හෝම් ස්ක්‍රීන් එකට ගන්නෙ? ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ ක්ලෝන් වෙච්ච ඇප් එක උඩ ටච් කරගෙන ඉඳලා ඊට පස්සේ එන මෙන්න මේ පොඩි මෙනු එකේ තියෙනවා create shortcut කියලා ඔප්ෂන් එකක්. අන්න ඒක උඩ එකපාරක් ටච් කරන්න. ඊට පස්සේ මෙන්න මෙයාගේ පර්මිෂන් එකක් ගන්නවා මේක දිවා allow කියන එක උඩ ටච් කරන්න. හරි. ඉතින් දැන් හෝම් ස්ක්‍රීන් එකට ගිහලා බලමු ඔයාලට පේන ඇති අපි අර ක්ලෝන් කරගත්ත WhatsApp එක ඇඩ් වෙලා තියෙනවා. ඉතින් මෙතනින් අපිට පුළුවන් අපේ ක්ලෝන් කරගත්ත WhatsApp එක ඕපන් කරගන්න. ඉතින් ඔයා කොහොමද මේකෙන් තව ඇප් ක්ලෝන් කරගන්නේ? එතකොට පේන ඇති මෙතන තියෙනවා ප්ලස් මාක් එකක්. අන්න ඒක උඩ ටච් කරාම අපේ ඇප් ටික ආපහු මේ විදිහට පෙන්නනවා. ඉතින් මේකෙන් අපිට WhatsApp, Facebook විතරක් නෙමෙයි අපි මොකක් හරි ගේම් එකක් තියෙනවනේ ඒකත් අපිට මේකෙන් ක්ලෝන් කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනවා මෙතන Free Fire ගේම් එක තියෙනවා. ඉතින් මට ඒකත් මෙතනින් ක්ලෝන් කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට පුළුවන් ඔයාගේ ෆෝන් එකේ තියෙන ඕනම ඇප් එක මෙන්න මේ විදිහට ක්ලෝන් කරගන්න. ඉතින් අද වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එක ලයික් කරන්න, ඒ වගේම වීඩියෝ එක ෂෙයා කරන්න. ඉතින් ඔයාලට තව අඩුපාඩු තියෙනවා නම් මොනවා ප්‍රශ්න තියෙනවා නම් පල්ලෙහාන් කමෙන්ට් එකක් දාන්න. ඉතින් LM Tech YouTube channel Facebook එකේ Instagram වල සහ Twitter follow කරන්න. මේ තවත් දවසක මේ වගේ අලුත් වීඩියෝ එකකින් අපි ඉක්මනින්ම හම්බෙමු.